Hello everyone, කොහොමද ඔයාලට? ඔන්න අද ලස්සන වෙන්න කැමති අයට පුංචි බියුටි ටිප් එකක් තමයි අරගෙන ආවේ. ඉතින් මේක ස්ක්‍රබ් එකක්. ඔයගොල්ලන්ට ගෙදර තියෙන දේවල් වලින් මෙන්න මේ ස්ක්‍රබ් එක හදාගන්න පුළුවන්. මුලින්ම මම එකතු කරගත්තේ කෝපි කුඩු. කෝපි කුඩු ඔයාලට අවශ්‍ය ප්‍රමාණයට එකතු කරගන්න පුළුවන්. ඊට පස්සේ සීනි, ඊට පස්සේ මී පැණි. මේ තුන එකතු කරලා ටිකක් මේ විදිහට කලවම් කරගන්න ඕනේ. කලවම් කරගෙන ඊට පස්සේ අපි මේකට එකතු කරනවා සුදු පොල් තෙල් ටිකක්. ඔන්න දැන් මං එකතු කරගත්තේ අන්න ඒ සුදු පොල් තෙල්. ඊට පස්සේ ආපහු මේක හොඳට කලවම් කරලා මේක ස්ක්‍රබ් එකක් විදිහට හැදෙනකන් ඒ ටෙක්ස්චර් එක එනකන් ඔයගොල්ලන්ට තියෙන්නේ මේක කලවම් කරගන්න. ඉතින් කලවම් කරගත්තට පස්සේ ඔයගොල්ලන්ට දැන් බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට තමයි අපේ ස්ක්‍රබ් එක තියෙන්නේ. ඇත්තටම මේක ගොඩක් හොඳ ස්ක්‍රබ් එකක්. කිසිම කෘත්‍රිම දෙයක් නැති නිසා ඔයගොල්ලන්ට ස්වභාවිකව කරගන්න පුළුවන් ස්ක්‍රබ් එකක්. ඒ වගේම හොඳට අපේ සමයේ තියෙන මැරුණු සෛල, ඒ වගේම කුණු දූවිලි, බ්ලැක් හෙඩ්ස් ගොඩක් මේ ස්ක්‍රබ් එකට ඉවත් වෙනවා. ඔයගොල්ලෝ මේ ස්ක්‍රබ් එක ෆේස් එකට ඇප්ලයි කරලා පැය කාලක් වගේ තියලා හොඳට සෝදලා ඉවත් කරන්න. ඉතින් පළවෙනි පාරම ඔයාලගේ ෆේස් එකේ ඒ වගේම බොඩි එකේ වෙනසක් දැක ගන්න පුළුවන් මේ ස්ක්‍රබ් එක ඇප්ලයි කරාට පස්සේ. ඉතින් ආයෙත් මේ වගේ ලස්සන වීඩියෝ එකකින් හම්බෙමු. මං ගිහින් එන්නම්. බයි බයි.